සමහර වෙලාවට අපේ ජීවිතේට එන අමුත්තෝ අපේ මුළු ජීවිතේම කන පිට හරවනවා. හැබැයි ඒ එන අමුත්තා ඇසට පේන්නේ නැති, ස්පර්ශ කරන්න බැරි අద్භූත ආත්මයක් වුණොත්, ඒ අద్භූත ආත්මය ඔයාගේ ජීවිතේ වැටිලා තියෙන අඩියෙන්ම ඔයාව උඩට ඉස්සුවොත්, ආයිබෝවන් සිනමාලෝලි යාළුවනේ. ඔන්න අදත් සිනමාහල YouTube නාලිකාවෙන් අපි ගෙනාවේ මේ දවස්වල හැමෝම හොයන ආදරය ගැන වෙනස්ම විදියකට කතා කරන ලස්සනම ලස්සන මලයාලම් චිත්‍රපටයක්. මේකේ නම තමයි සර්වම් මායා. කතාව පටන් ගත්තු වෙලාවේ ඉඳන් අන්තිම තත්පරය වෙනකම්ම හරිම ආසාවෙන් කුතුහලයෙන් බලන්න පුළුවන් ෆිල්ම් එකක් තමයි මේක. ඉතින් වැඩි කතා නැතුව අපි කෙලින්ම යමු අද කතාවට. හැබැයි ඊට කලින් සිනමාහල channel එක තවමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. චිත්‍රපටිය පටන් ගන්නකොටම අපිට පෙන්වන්නේ instruments play කරන band එකක කට්ටියක් program එකක් ඉවර වෙලා ආපහු යමින් ඉන්නවා. ඉතින් මෙතන ඉන්න හැමෝම එයාලට ලැබුණු ආරාධනාවකට අනුව යුරෝප් සංචාරයකට යන්න සූදානම් වෙමින් ඉන්නේ. හැබැයි ඉතින් ඉලෙක්ට්‍රික් ගිටාර් වාදනය කරන ප්‍රබින්දුට විතරක් වීසා ලැබිලා නැහැ. ඉතින් ගොඩාක් අමාරුවෙන් උනත් ටීම් එකේ මාස්ටර් ප්‍රබින්දුට කියනවා ඔයාට විතරක් වීසා හම්බෙලා නැහැ කියලා. ඒ වුණත් ඉතින් ප්‍රබින්දු නම් ඉන්නේ මේ වෙලාවේ යුරෝප් සීතලට ඔරොත්තු දෙන ඇඳුමුත් ඔන්ලයින් ඕඩර් කරන ගමන්. ඉතින් එයාට වීසා නැහැ කිව්වට පස්සේ ප්‍රබින්දුට ගොඩාක් දුක් හිතෙනවා. අනිත් දේ තමයි මේ දවස්වල ප්‍රබින්දු ජීවත් වෙන ෆ්ලැට් එකට ගෙවන්න සල්ලිත් නැහැ. එතන රෙන්ට් එක ගෙවන්න එයා ළඟ සල්ලි නැහැ. ඒ විතරක් නෙමෙයි කන්න බොන්න අදින්නත් මේ ජොබ් එකෙන් හම්බෙන සල්ලි මදි. ඉතින් ඊට පස්සේ මේ ටුවර් එකත් මිස් වෙනවා කියන්නේ ප්‍රබින්දුගේ ආර්ථිකය ගොඩාක් කඩා වැටෙනවා. ඉතින් ওই දේවල් එක්ක ප්‍රබින්දු මාස්ටර්ට දොස් කියනවා ඇයි එයාට විතරක් වීසා හම්බ වුනේ නැට් එකේද? මොකද ටීම් එකෙන් අනිත් හැමෝටම වීසා ඕකේ වෙලා. ඉතින් මාස්ටර් මේ වෙලාවේ කියනවා ඔච්චර ලොකු දෙයක් නැහැනේ. ඔයා දුප්පත් පවුලකින් ආපු කෙනෙකුත් නෙමෙයිනේ. තාත්තලා අයියලා ඔක්කොම කෝවිලේ පූජකයෝ. ඉතින් ඔයත් ගිහිල්ලා ඒ පාරම්පරික සුද්ධ නූල පැලඳගෙන පොඩි කාලයකට පූජකයෙක් වුණා නම් හොඳ ගාණක් හොයාගන්න තිබුණා කියලා. ඉතින් මේ දේත් එක්කම ප්‍රබින්දුට අයියා ගෙදර එන්න තාත්තාගේ උපන්දිනයට කියලා එවපු මැසේජ් එකට රිප්ලයි එකක් දාන්න හිතෙනවා. ඉතින් ප්‍රබින්දු තාත්තත් එක්ක පොඩි කෝන්තරයක් නිසා තමයි ගෙදරින් පොඩ්ඩක් ඈත් වෙලා ඉන්නේ. ඒත් වෙලාවේ හැටියට අයියට මම එන්නම් කියලා ප්‍රබින්දු මැසේජ් එකක් දානවා. හැබැයි ඉතින් කොහොමත් ප්‍රබින්දු කියන්නේ දෙවියන් ගැන විශ්වාස කරන්නේ නැති මොඩර්න් යුගයේ ජීවත් වෙන කෙනෙක්. ඉතින් එයාගේ තත්වයට ගැලපෙන්නේ නැති පූජක රස්සාවට එයා මේ විදිහට හිත හදාගන්නේ කොල්ලට සතේටම හිඳිලා ඉන්න නිසා. ඉතින් ඔය දේත් එක්කම ප්‍රබින්දුගේ උපන් ගම වෙච්ච කේරළයේ ලස්සන ඈත ගමක් අපිට පෙන්නනවා. ඉතින් ප්‍රබින්දු එයාගේ බඩු අතින් කටින් එල්ලගෙන බස් එකෙන් ඇවිල්ලා බැහැලා ගමට එනවා. මේ වෙලාවේ ප්‍රබින්දුලාගේ තාත්තාගේ උපන්දිනේට සහභාගී වෙන්න පවුලේ හැමෝම ගෙදරට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මහා ගෙදර හැමෝගෙන්ම පිරීලා. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දුගේ තාත්තව හම්බ වෙන්න ඇමතිතුමාත් ගෙදරට ඇවිත් ඉන්නේ. මොකද ප්‍රබින්දුගේ තාත්තා ගොඩාක් ප්‍රසිද්ධ පූජකයෙක් නිසා මෙහෙට කොහොමත් ප්‍රභූවරු නිතර එනවා. ඉතින් මේ වෙලාවේම ප්‍රබින්දු හොරගෙඩියෙක් වගේ බෑග් එකක් දාගෙන ෂීප් එකේ පිටිපස්සෙන් ගෙදරට එනවා. ඉතින් ප්‍රබින්දු ගෙදර වැඩ කරන තුල්සිත් එක්ක කතා කර කර ඉඳලා ඊළඟට මුලින්ම යන්නේ සීයාගේ කාමරයට. ඉතින් ප්‍රබින්දුලාගේ සීයා කවදාවත් වොෂ්රූම් ගිහින් ෆ්ලෂ් කරන්නේ නැහැ. ඉතින් එනකොටම සැර ගඳක් තමයි ප්‍රබින්දුට දැනෙන්නේ. ප්‍රබින්දු ඉක්මනින්ම ෆ්ලෂ් කරලා ඇවිල්ලා සීයාව බදා ගන්නවා. සීයාට ගොඩාක් සතුටුයි තමන්ගේ මුණුබුර දැක්කාම. ඇත්තටම ප්‍රබින්දු මේ ගෙදර එන්නේ අවුරුදු 12කට පස්සේ. ඉතින් මෙහෙම දකින්න එක ගැන සීයාට ගොඩාක් සතුටුයි. ඒ වගේම ප්‍රබින්දුගේ අයියාත් ප්‍රබින්දු ගෙදර ආපු එක ගැන ගොඩාක් සතුටු වෙනවා. ඉතින් ගෙදර ආවට පස්සේ ප්‍රබින්දු යාළගේ තාත්තත් එක්ක පූජකයෙක් විදිහට වැඩ කරන රූපෙට්ටාත් එක්ක ගොඩාක් මිත්‍ර වෙනවා. ඉතින් දෙවියෝ ගැන කිසිම විශ්වාසයක් නැහැ කියලා නිතරම කිව්වත් රූපෙට්ටා ගැන පූජාවේදී කියන ටික පොඩි කාලේ ඉඳන්ම දන්න නිසා පොඩ්ඩක් මතක් කරගෙන ප්‍රබින්දු මේ ලෑස්ති වෙන්නේ සුද්ධ වූ නූල පැලඳින්න. ඊළඟට පවුලේ පූජනීය පොකුණෙන් නාලා සුද්ධ වූ නූල පැලඳගෙන රූපෙට්ටාත් එක්ක එකතු වෙලා තාත්තලා පූජා කර්ම කරන විදිහටම පූජා කර්ම කරන්න තමයි මේ ප්‍රබින්දු ලෑස්ති වෙන්නේ. ඉතින් ඊළඟට රූපෙට්ටාත් එක්ක එකතු වෙලා එක එක නිවෙස් වලට ගිහින් ප්‍රබින්දු විවිධ පූජා කර්මවල නිරත වෙනවා.
ඉතින් පළවෙනි දවසේම ප්‍රබින්දුට තේරෙනවා එයා සංගීත ශිල්පියෙක් වෙලා මාසයක් හොයන පඩිය පැය 2-3කින් පූජකයෙක් වෙලා හොයන්න පුරුවන් කියලා. ඉතින් ඔන්න දවසක් ප්‍රබින්දුට පළාතේ ප්‍රබල නීතිඥවරයෙක්ගේ පුතෙක්ට යාතිකාවක් කරන්න ඕන ලොකු chance එකක් ලැබෙනවා. මේකේ ගෙවීම සෑහෙන්න ගොඩක් වැඩි. මේ නීතිඥතුමාගේ පුතාට භූතාත්මයක් වැහිලා අන්න ඒක දුරු කරන එක තමයි ප්‍රබින්දුට කරන්න තියෙන්නේ. ඇත්තටම ප්‍රබින්දු මේ භූතාත්ම දුරු කරන එක ගැන නම් මුකුත්ම දන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඉතින් එයා ගොඩක් හොඳ කෙනෙක් නිසා මිනිස්සෙක්ට ආශිර්වාද කරනවා වගේ දෙයක් කරන්න පුරුවන් කියලා ප්‍රබින්දුට පොඩි විශ්වාසයක් හරි තිබුණත් ප්‍රේත භූතය අයින් කරන එක ගැන ප්‍රබින්දු මුකුත්ම දන්නේ නැහැ. ඒත් ඉතින් රූපෙට්ටා කියනවා කලබල වෙන්න එපා. මම ගාථා තියෙන PDF එකක් WhatsApp කරන්නම්. අන්න ඒකේ තියෙන ටික කියලා ගිනි දැල්වල පූජාව කරගෙන යන්න කියලා. ඉතින් ප්‍රබින්දු මේ ලෑස්ති වෙන්නේ සීයාව හොස්පිටල් එකේ බෙහෙත් ගන්න යවලා පූජාවට යන්න. මේ වෙලාවේ ප්‍රබින්දුට තාත්තා කියනවා කාර් එක අරගෙන යන්න ලොකු පැමිලි එකක පූජාවට යන නිසා කියලා. ඒත් ප්‍රබින්දු කවදාවත් තාත්තගේ දේවල් පාවිච්චි කරන්නේ නැහැ. මොකද එයා තාත්තත් එක්ක ලොකු තරහකින් ඉන්නේ. ඉතින් ඒකට හේතුව ඔයාට ඔන්න ෆිල්ම් එකේ අන්තිම හරියේදී බලා ගන්න පුරුවා. කොහොම නමුත් ඕටෝ එකක් කතා කරගෙන ප්‍රබින්දු මේ පූජාව තියන්න ඕන ගෙදරට යනවා. ඉතින් මෙහෙම දවස් ගත වෙන අතරේ දවසක් ප්‍රබින්දුට කොරියර් එකෙන් පාසල් එකක් ලැබෙනවා. ඉතින් ප්‍රබින්දුගේ ක්‍රෙඩිට් කාඩ් එකෙන් මේ වෙනකොටත් සල්ලි ගෙවලා ප්‍රබින්දුගේ ගෙදරටම මේ පාසල් එක ඕඩර් කරලා තියෙන්නේ කවුද කියලා ප්‍රබින්දුට නම් හිතා ගන්න බෑ. ඉතින් මේ ඩිලිවරි අරගෙන ආපු පිරිමි ළමයා කියනවා ඔයාගේ ෆෝන් එකට OTP එකක් ඇවිල්ලා ඇති කියලා. ඔය කියන જાතිය ඇප් එකක් මගේ ෆෝන් එකේ නැහැ කියලා ප්‍රබින්දු මොනතරම් කිව්වත් බලනකොට ඇත්තටම එහෙම ඇප් එකක් තියෙනවා. ඉතින් ඒකෙන් තමයි ඕඩර් එක ලැබිලා තියෙන්නේ. ඉතින් මේ ඕඩර් එක තමයි ගෑනු ළමයි අඳින ලැවෙන්ඩර් මල් සුවඳ තියෙන ලා රෝස පැහැති කෝටි එකක්. ඉතින් මේ දවසේ රෑ ප්‍රබින්දු නිදාගන්නේ ෆෝන් එකේ තියෙන අනවශ්‍ය ඇප්ස් ඔක්කොම ඩිලීට් කරලා. මොකද එයාගේ ෆෝන් එකෙන් මේ විදිහට එක දේවල් ඕඩර් වෙන එක, WhatsApp DP එක චේන්ජ් වෙන එක වගේ දේවල් වලට ප්‍රබින්දු පොඩ්ඩක්වත් කැමති නැහැ. ඉතින් මේ දවසේ පාන්දර 2ට විතර එකපාරටම ප්‍රබින්දු අවදි වෙනවා. මේ වෙලාවේ ප්‍රබින්දු දකිනවා එයාගේ කාමරේ ගෑනු ළමෙක් ඉන්නවා. ප්‍රබින්දු එකපාරටම බය වෙද්දී අර ගෑනු ළමයා තිගෙස්සෙනවා. කොහොමත් ඒ ගෑනු ළමයා හරිම ලස්සන සුන්දර සිනහවක් මුහුණට නගාගෙන හායි කියලා ප්‍රබින්දුට කතා කරනවා. ඊළඟට මම දැන් යන්න ඕනේ ගිහින් එන්නම් කියලා එකපාරටම අතුරුදහන් වෙලා යනවා. මේත් එක්කම තමයි පල්ලියේ ඝන්ටාරනාදයක් ප්‍රබින්දුට ඇහෙන්නේ. ඉතින් ප්‍රබින්දු හොඳටම බය වෙලා බෙඩ් ෂීට් එකත් අරගෙන සීයාගේ කාමරයට යනවා. උදේම ප්‍රබින්දු ඇහැෙන්නේ සායරම සැර ගඳක් එක්ක. මේක ඉතින් සීයාගේ කාමරේනේ. සීයා කවදාවත් වොෂ්රූම් ගිහින් ෆ්ලෂ් කරන්නේ නැහැ. ඒකයි මේ ගඳ. ඉතින් ප්‍රබින්දු කමෝඩ් එක ෆ්ලෂ් කරලා සෝදලා දාලා සීයා පැත්තට එනවා. මේ වෙලාවේ සීයා ප්‍රබින්දුගෙන් අහනවා මොකෝ මේ මගේ කාමරේ නිදාගත්තේ කවදාවත් නැති ආදරයක් මොකද කියලා. ඉතින් එතකොට ප්‍රබින්දු කියනවා යා ඊයේ හොල්මනක් දැක්කා. හැබැයි ඒ ලස්සන ගෑනු ළමෙක් කොහොම වුණත් හොඳටම බය වුණා. ඒකයි සීයාගේ කාමරයට ආවේ කියලා. ඉතින් එතකොට සීයා කියනවා බඳින්න ඕන වයස පහු වෙනකම්ම කසාද බඳින්නේ නැතුව හිටියහම ඔය වගේ හීන කොහොමත් පේනවා. වැඩි දෙයක් ඕනේ නැහැ. මේ වයසෙදිත් මට පොඩි කෙල්ලෝ පේනවා කියලා. ඉතින් මෙහෙම කියලා සීයා ගියාට පස්සේ ප්‍රබින්දු යාගේ කාමරයට යන්න හදනවා. හැබැයි ප්‍රබින්දු ආපහු අර ගෑනු ළමයා යාගේ කාමරේ ඉන්නවා දකිනවා. ඉතින් මේක හීනයක් කියලා හිතුවට එහෙම නැහැ කියලා ප්‍රබින්දුට දැන් තමා තේරෙන්නේ. ඉතින් කොහොම වුණත් මේ ගෑනු ළමයා හරිම හුරතල් තාලයට hina වෙලා ප්‍රබින්දුට කියනවා ඔයාගේ නම ප්‍රබින්දු නේද? මම ඔයාට ප්‍රභු කියලා කතා කරන්නම්. ඒක හරිම කියුට් නමක්. හරියට ඔයාගේ යාළුවෝ කතා කරනවා වගේ. ඉතින් ওই විදිහට කියන මේ ගෑනු ළමයා ඊළඟට ප්‍රබින්දුට iPhone එකක් තියෙන නිසා ඒකත් එයාට ගොඩක් වටිනවා කියලා කියනවා. ඉතින් රෑ වෙනකන් iPhone එක ඕනේ නැහැ කියලා මේ ගෑනු ළමයා ප්‍රබින්දුට ෆෝන් එක දීලා එයා ආපහු රෑ වෙලා එන්නම් කියලා යන්නයි හදන්නේ. කොහොමත් මේ ගෑනු ළමයා ප්‍රබින්දුගේ ෆෝන් එකේ WhatsApp chat history මේ හැම දෙයක්ම බලලා. ඒකින් තමයි ප්‍රබින්දුගේ නම එයාට කියන short name එක මේ හැම දෙයක්ම ගෑනු ළමයා දන්නේ. හැබැයි ප්‍රබින්දු නම් ඉන්නේ හොඳටම බය වෙලා. ඉතින් ඔන්න ඊළඟට ප්‍රබින්දු නාගෙන කරගෙන කෙලින්ම යන්නේ ડોක්ටර් රෆායල්ගේ ගෙදරට. ඉතින් ડોක්ටර්ව මීට් වෙන ප්‍රබින්දු ડોක්ටර්ට කියනවා මම පූජා පවත්වන පූජකෙක්. හැබැයි මම ඇත්තටම වෘත්තියෙන් සංගීතඥයෙක්. පොඩි විවේකයක් ලැබුණු නිසා සල්ලි ටිකක් හොයාගන්න මේ විදිහට පූජකෙක් වුණා කියලා.
ඊළඟට ප්‍රබින්දු තවත් කියනවා එයා මේ ළඟදී අවිනාශ් කියලා අවුරුදු 15ක පිරිමි ළමයෙක්ට භූතයෙක් වැහිලා හිටියා. ඒ භූතයා එළවන පූජාවට සම්බන්ධ වුණා. ඉතින් ඊට පස්සේ එදා ඉඳන් අවිනාශ්ව සනීප කරන්න පුළුවන් වුණත් අවිනාශ් දැකපු ඒ හොල්මන් ගෑනු ළමයා දැන් Tamanට පේනවා කියලා. ඉතින් හරියටම ක්ලියර්ලි ඒ ගෑනු ළමයාගේ වොයිස් එකත් Tamanට ඇහුණා කියලා ප්‍රබින්දු කියනවා. ඉතින් මේ වෙලාවේ ડોક્ટર රෆායල් ප්‍රබින්දුට කියනවා ඔයා අර අවිනාශ්ට පූජාවක් කරලා සුව කරානේ. ඒ වගේ බැරිද ඔයාටත් සනීප වෙන්න කියලා. එතකොට තමයි ප්‍රබින්දු කියන්නේ මම ওই දෙවිවරු විශ්වාස කරන්නේ නැහැ. අදේවවාදියෙක් කියලා. එතකොට ડોක්ටර් අහනවා එහෙනම් කොහොමද ඕවා කරන්නේ කියලා. සල්ලි හම්බ වෙනවා නම් ඉතින් මේ දේවල් හරිම සුළු දෙයක් කියලා තමයි ප්‍රබින්දු කියන්නේ. කොහොමත් ප්‍රබින්දු ડોක්ටර්ට වැඩිදුරටත් කියනවා මට චින්නෝන්මාදය වැළඳිලා තියෙන්නේ. ඒකේ තියෙන ඕන රෝග ලක්ෂණ ටික ඔක්කොම මට තියෙනවා. මම Google කරලා බැලුවා කියලා. ඊළඟට ප්‍රබින්දු ඕනෙම බෙහෙතක් බොන්නත් මම ලෑස්තියි කියලා ડોක්ටර් රෆායල්ට කියනවා. ඉතින් කොහොමද ડોක්ටර් රෆායල් නම් ප්‍රබින්දුට හිතින් hina වෙනවා. පූජකයෙක් වෙලා මහ ලොකුවට පූජාවල් කරනවා. ඒ වුණාට මෙතන ඇවිල්ලා අපෙනුත් බෙහෙත් ගන්න උත්සාහ කරනවානි කියලා. කොහොමත් ප්‍රබින්දු මේ වෙලාවේ එයාට දෙවියන් ගැන විශ්වාසය නැති උනේ කොහොමද කියලා විස්තර කරනවා. ප්‍රබින්දු අවුරුදු 22ක් විතර වෙන කාලයක දවසක අම්මයි එයයි ගෙදර තනියම AR රහමන්ගේ මියුසික් ප්‍රෝග්‍රෑම් එකක් බලමින් ඉඳලා තියෙනවා. ඉතින් එක වෙලාවකින් ප්‍රබින්දු නාලා කරලා එයාලගේ ගෙදර තියෙන කෝවිලේ දේවාලයේ පූජාවකට ගිහින් ඉඳලා තියෙන්නේ. මේ වෙලාවේ ගාථා කියමින් පූජාව කරන අතරේ අම්මා කෑ ගහනවා ප්‍රබින්දුට ඇහුණත් ප්‍රබින්දු පූජාව ඉවර කරලම ගිහින් බලනවා කියලා හිතලා වැඩ ටික ඉවර කරලා ගිහින් බලනකොට සෝෆා එක ළඟ අම්මා වැටිලා ඉන්නව දැකලා තියෙනවා. ඉතින් අම්මාව ඔඩොක්කුවට අරගෙන බලද්දිම ප්‍රබින්දුට තේරිලා තියෙනවා හදිසි හුදයාබාධයකින් අම්මා මේ වෙනකොටත් මෙලොව හැර ගිහින් කියලා. ඉතින් මේ වෙලාවේ පූජාව වෙනුවෙන් Taman කාලය කැප කරපු නිසාම අම්මා ගැන බලන්න බැරි වුණා. වගේම දෙවියන් වෙනුවෙන් එච්චර කැපකිරීමක් කරද්දිත් ඇයි Tamanගේ අම්මාව බේරලා දුන්නේ නැත්තේ කියලා ප්‍රබින්දුට දෙවියෝ ගැන ලොකු කෝපයක් ඇති වෙලා තියෙනවා. ඉතින් එදා ඉඳන් ප්‍රබින්දු දෙවියන් විශ්වාස කරන්න ගොඩක් අකමැතියි. කොහොම වුණත් මේ කතාව ඇහුවට පස්සේ ડોક્ટર රෆායල් ප්‍රබින්දුට කියනවා ඒ කාලේ ඇති වුණ අන්නේ ලොකු කම්පනය තමයි ඔයාගේ හිතට මේ වගේ බලපෑම ඇති කරන්නේ. ඉතින් අනිත් හැම දෙයකටම කලින් අපි ඒකට ට්‍රීට්මන්ට්ස් කරන්න ඕනි කියලා. ඊළඟට ડોક્ટર ප්‍රබින්දුට මෙලටෝනින් ටැබ්ලට් එකක් දීලා මේක බීලා රැට හොඳට නිදාගත්තාම ඕක හරියාවි කියලා කියනවා. අනිත් දේ තමයි ડોක්ටර් කියනවා ඔය වෙන අනම්මනම් බෙහෙත් වලට වඩා රාත්‍රී සුවදායක නිින්දක් තමයි මිනිහෙක්ට ලබන්න පුළුවන් හොඳම ඖෂධය කියලා. ඉතින් ඔන්න ප්‍රබින්දු මෙලටෝනින් ටැබ්ලට් එකත් අරගෙන ගෙදර එනවා. ඇවිල්ලා ටිකක් ඔන්න රෑ වෙලා මේක බීලා නිදා ගන්නයි හදන්නේ. ඉතින් ප්‍රබින්දු හොරගෙඩියෙක් වගේ හැමතැනම පරීක්ෂා කරලා අර හොල්මන නැහැ කියලා දැනගත්තට පස්සේ තමයි නිදාගන්නේ. හැබැයි පාන්දර 2ට විතර ප්‍රබින්දුට අමුතු සද්දයක් ඇහෙනවා. ඉතින් ප්‍රබින්දු ගිහින් බලනකොට එයාලගේ ඔන්චිල්ලාවේ අර ගෑනු ළමයා වාඩි වෙලා ප්‍රබින්දුගේ ෆෝන් එක බලනවා. ඉතින් ප්‍රබින්දුව දැක්කා මෙයා චුට්ටක් දිගැස්සෙනවා. ඊළඟට මෙයා කියනවා දැන් පාන්දර 1:45යි. පුරුදු විදිහටම ඔයාලගේ සීයා වොෂ්රූම් එකට ගියා. ඔයාව ඇහැරවන්න බැරි නිසා මම ෆෝන් එක අරන් ඇවිල්ලා මෙතන ඉඳන් බලනවා කියලා. ඉතින් ඊළඟට මේ ගෑනු ළමයා මෙතන ඉඳන්ම මට කමෝඩ් එක ෆ්ලැෂ් කරන්න පුරුවන් කියලා ඒ වැඩේ කරනවා. ඉතින් ප්‍රබින්දු පුදිම වෙද්දි මට තවත් දේවල් කරන්න පුළුවන්. ඕන්නම් මම මේ ලයිට් එක ඔන් කරන්නම් කියලා බල්බ් එක පත්තු කරනවා. හැබැයි ඉතින් එකපාරටම බල්බ් එක ගැස්සිලා පිච්චිලා යනවා. ඉතින් මේකට සොරි කියලා පොඩි මිස්ටේක් එකක් වුණා කියලා කියන මේ ගෑනු ළමයා බල්බ් එක මාරු කරගත්තා නම් වැඩේ හරියාවි කියලා කියනවා. ඉතින් මේ වෙලාවේ සීයා මෙතනට වෙලා ප්‍රබින්දුකින් අහනවා මොකද්ද සද්ද කියලා. කොහොමත් සීයාට මේ ගෑනු ළමයාව පේන්නේ නැහැ. ඉතින් ප්‍රබින්දු බල්බ් එක පිච්චුණා කියලා කිව්වට පස්සේ සීයා කියනවා මේ මහරෑ හැරගෙන විකාර කරන්නේ නැතුව යාඥා කරලා නිදා ගන්න කියලා. ඉතින් සීයා ගියාට පස්සේ අර ගෑනු ළමයා ප්‍රබින්දුට කියනවා යා වයිට් ලැවෙන්ඩර් සුවඳ කෝටි එකක් ඕඩර් කළා. රෝස පාට එකක් තමයි ඒවල තියෙන්නේ. කමක් නැහැ හෙට ඒක හම්බ වෙයි. ඒක යාට අරගෙන දෙන්න කියලා. ඉතින් ප්‍රබින්දු මේකට කැමති වෙනවා. ඊළඟට ප්‍රබින්දු මේ ගෑනු ළමයාගෙන් ඔයා කවුද කියලා වෙවුලන තොල්වලින් අහනවා. එතකොට මේ ගෑනු ළමයා කියනවා ඇත්තටම මම ඒක කියන්න කැමති නැහැ. මොකද මම අවතාරයක් භූතයෙක් කියලා. ඉතින් ප්‍රබින්දු පල්ලියේ යාතිකා මතක් කරගෙන හිතට ධෛර්යය අරගෙන ටක් ගාලා කාමරයට පැනලා දොර වහගන්නවා. ඉතින් ඔන්න ඊළඟ දවසේ ප්‍රබින්දු මේ භූතයා එලවන්න රූපෙට්ටාව ගෙදරට ගෙන්නනවා.
ඉතින් රූපෙට්ටා පූජාව කරන්න ලෑස්ති වෙලා ප්‍රබින්දුට කියනවා පොල් තෙල් පහනක් අරගෙන එන්න කියලා. ඉතින් ඔන්න එතකොටම තමයි අපිට පෙන්වන්නේ අර ගෑනු ළමයා මේ කට්ටියගේ පිටිපස්සෙන් කාමරයට යනවා. මේ වෙලාවෙම අපිට පෙන්නනවා අර ගෑනු ළමයාට ඕඩර් කරපු ලැවෙන්ඩර් කූටි එක අරගෙන කුරියර් බොයිවිත් ඉන්නවා. ඉතින් ප්‍රබින්දුගේ තාත්තත් දැනගන්නවා ප්‍රබින්දු ගෑනු ළමයෙක්ට කූටි එකක් ඕඩර් කරලා ඒක රිටර්න් දාලා කියලා. ඉතින් ඔන්න මේ අතරේ රූපෙට්ටා පූජාව ඉවර කරලා යන්නයි හදන්නේ. හැබැයි ඉතින් රූපෙට්ටා ගියපු ගමම්ම අනික් පැත්ත හැරෙනු ප්‍රබින්දුට ආපහු අර ගෑනු ළමයා ඉන්නවම පේනවා. ඉතින් ප්‍රබින්දු කාමරෙන් එළියට පැනලා දුවන්න හැදුවත් අර ගෑනු ළමයා කාමරේ දොර ලොක් කරනවා. ඊළඟට මේ ගෑනු ළමයා ප්‍රබින්දුගෙන් අහනවා ඔයා මොකද්ද මේ කරන විකාරය? අනිත් එක අර ආපු පූජකයා මට අයිටම් එක බාණ්ඩි කියලා කතා කළේ. ඔයා හිතන්නේ මම ගැන ඒ විදිහටද? මටවත් මම කවුද කියන එක හිතා ගන්න බැරුවයි ඉන්නේ. අනිත් දේ තමයි මම ඔයාලට කිසිම කරදරයක් කළේ නැහැ. මේ දවස් ටිකේ මගේ පාඩුවේ හිටියේ. ඒක නිසා ජේසුස් වහන්සේගේ නාමයෙන් මට බය වෙන එක නතර කරන්න කියලා. මොකද ප්‍රබින්දු මේ විදිහට එයාට බය වෙනකොට එයාට එයා ගැනම වරදකාරී හැඟීමක් දැනෙනවලු. ඉතින් ඒ නිසා එහෙම කරන්න එපා කියලා මේ ගෑනු ළමයා ඉල්ලනවා. කොහොමත් ප්‍රබින්දු මෙතනදී දැනගන්නවා මේ ගෑනු ළමයාගේ ආත්මය මොකක් වුණත් එයා ක්‍රිස්තියානි කෙනෙක් කියලා. ඉතින් ප්‍රබින්දු වහාම යනවා කුරුසියක් ගන්න. ඉතින් මේ ෂොප් එකේ ඉන්න ආන්ටි ප්‍රබින්දුගෙන් අහනවා ඔයා මොන පල්ලියද කියලා. ඉතින් එක එක පල්ලිවල නම් කිව්වහම ප්‍රබින්දු නෑ කියලා කියනවා. ඊළඟට මාරුතු පල්ලියේ කොල්ලෙක් නේද කියලා අර ආන්ටි ප්‍රබින්දුගෙන් අහුවහම භූත ගෑනු ළමයා ඔව් කියලා කියනවා. ඉතින් ඒ ඔව් කියන එක ඇහෙන්නේ ප්‍රබින්දුට විතරයි. ප්‍රබින්දු ඔව් කියලා අර ආන්ටිට උත්තර දෙනවා. එතකොට මේ ආන්ටි හරිම සතුටින් ඔයා ඕන දෙයක් තෝරගන්න කියලා මෙතනින් යනවා. ඉතින් ඔය දේත් එක්කම ප්‍රබින්දු මෙතන තියෙන එක කුරුසියක් අරගෙන අර භූත ගෑනු ළමයා ඉන්න පැත්තට ඒම් කරලා ශ්ලෝක කියන්න පටන් ගන්නවා. ඉතින් ප්‍රබින්දු හරිම සතුටින් විරිත්තා භූතයා දැන් යයි කියලා මේ ශ්ලෝක කිව්වත් අර ගෑනු ළමයා පරිස්සමට ප්‍රබින්දුගේ අතේ තියෙන කුරුසිය අරගෙන ප්‍රබින්දුට කියනවා අයියෝ මෝඩයෙක් වෙන්න එපා. මේ වෙනකොටත් ඔයයි මයි දෙන්නම කුරුස් වලින් වට වෙලා තියෙන්නේ. ඔය විදිහට කරාම හරියනවා නම් ඉතින් මෙහෙම තියෙන්නේ නෑනේ කියලා. ඉතින් එහෙම කියලා මේ ගෑනු ළමයා ඊළඟට කියනවා මම භූතයෙක් උනේ කොහොමද කියලා ඇත්තටම මටවත් හිතා ගන්න බෑ. ඉතින් ඇත්තම කියනවා නම් මට මම කවුද කියලා මගේ නම ගම කිසිම විස්තරයක් මට මතක නැහැ. මම භූතයෙක්ද එහෙම නෙවෙයිද මම භූතයෙක් උනේ කොහොමද මේ කිසි දෙයක් මට පැහැදිලි නැහැ. මම ගොඩක් අසරණයි කියලා. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දුට කෝල් එකක් එනවා එයාගේ යාළුවා ෆයිසල්ගෙන්. ප්‍රබින්දුත් එක්ක එයාලගේ ස්ටුඩියෝ එකේ වැඩ කරන කෙනෙක්. ප්‍රබින්දුට කියනවා විරාජ් සර් එයාගේ අලුත්ම ෆිල්ම් එකේ සෝංග් එකකට ප්‍රබින්දුව තෝරගත්තා. ඉතින් ගිටාර් එක ප්ලේ කරන ට්‍රයල් එකක් බලන්න අදට වීඩියෝ කෝල් එකක් ගන්නවා අනිවාර්යෙන්ම ස්ටුඩියෝ එකට එන්න කියලා. ඉතින් ප්‍රබින්දු හා කියලා රෑ බස් එකෙන් මේ ගමන යන්න පිටත් වෙනවා. ප්‍රබින්දු බස් එකෙන් යන්නේ අර භූත ගෑනු ළමයාත් ප්‍රබින්දුගේ පස්සෙන් එනවනේ. දෙන්නත් එක්ක බයික් එකේ යන ප්‍රබින්දු බයයි. අන්න ඒක නිසා තමයි බස් එකේ යන්නේ. ඉතින් කොහොම හරි ප්‍රබින්දු ස්ටුඩියෝ එකට එනවා. ඉතින් ඔන්න ඊළඟට විරාජ් සර් වීඩියෝ කෝල් එක ගත්තට පස්සේ ප්‍රබින්දු රෙඩි වෙලා ගිටාර් එක වාදනය කරනවා. හැබැයි විරාජ් සර් ප්‍රබින්දු වාදනය කරන එකම කෝඩ් එකකටවත් පොඩ්ඩක්වත්ම කැමති වෙන්නේ නැහැ. ඊළඟට විරාජ් සර්ට කේන්ති ගිහිල්ලා මෙයාව නම් හරියන්නේ නැහැ වෙන කෙනෙක් බලන්න කියලා ෆයිසල්ට කියනවා. ඉතින් ඔය දේත් එක්කම අර ගෑනු ළමයා තනුවක් කියලා අන්න ඒක ප්ලේ කරන්න කියලා ප්‍රබින්දුට කියනවා. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දු ටිකක් කල්පනා කරලා Taman නැවත ප්ලේ කරන්න රෙඩි කියලා ෆයිසල්ට කියනවා. ෆයිසල් විරාජ් සර්ගෙන් අන්තිම වතාවට ප්‍රබින්දුට chance එකක් දෙන්න කියලා රික්වෙස්ට් කරනවා. ඉතින් ඔන්න ඒ අනුව ප්‍රබින්දු අර ගෑනු ළමයා කියපු තනුව ගිටාර් එකේ ප්ලේ කරනවා. ඉතින් කවුරුත් නොහිතන විදිහට විරාජ් සර් මේක ගැන ගොඩක් සතුටු වෙනවා. විරාජ් සර් ප්‍රබින්දුව යාගේ චිත්‍රපටියේ වැඩවලට තෝරගන්නවා. ඉතින් මේ වික්‍රමය කලේ ඇත්තටම ප්‍රබින්දුව බය කරපු අර භූත ගෑනු ළමයා. කොහොම නමුත් ප්‍රබින්දුට මේකෙන් ලොකු chance එකක් ලැබෙනවා. ඉතින් ප්‍රබින්දු විරාජ් සර් එක්ක වීඩියෝ කෝල් එකකින් කතා කරන අතරේ අර ලස්සන ගෑනු ළමයා දිහා බලාගෙන ඉන්නවා. ඉතින් අවතාරයක් වුණත් සමහර වෙලාවට ප්‍රබින්දුට එයා ගොඩක් උදව් කරනවා. ප්‍රබින්දුගේ ලයිෆ් එක grow up වෙන්න මේ පුංචි හොල්මන ගොඩක් උදව් කරනවා ඇත්තටම. ඉතින් මේකෙන් පස්සේ අපිට පෙන්වන්නේ ප්‍රබින්දු පාක් එකේ බෙන්ච් එකක් උඩ වාඩි වෙලා මේ ගෑනු ළමයාත් එක්ක කතා කර කර ඉන්නවා.
ඉතින් ප්‍රබින්දු කියනවා එයාට මියුසික් ගැන තිබ්බ බය නම් ටිකක් නැති වෙලා තියෙන්නේ. මොකද විරාජ් සර් එයාව තෝරගත්තානේ. හැබැයි චුට්ටක් කන්ෆියුස් වෙලා ඉන්නේ කියලා. ඉතින් ඔහොම කිව්වහම අර ගෑනු ළමයා කියනවා එච්චරට හිතන්න දෙයක් නැහැ. ඕක පොඩි ඩිලූෂන් එකක් විතරයි කියලා. ඉතින් ඩිලූෂන් කියන වචනයට ඩිලූලු කියලා මෙයා කියනකොට ප්‍රබින්දු හිතන්නේ ඩිලූලු කියන්නේ මෙයාගේ නම කියලා. ඉතින් ප්‍රබින්දු ඩිලූලු කියලා මේ ගෑනු ළමයට කතා කරනවා. එතකොට මේ ගෑනු ළමයා hina වෙලා කියනවා අයියෝ ඒක මගේ නම නෙවෙයි ඩිලූෂන් කියන එක කැටි කරලා තමයි මම එහෙම කිව්වේ කියලා. ඉතින් ඔන්න කොහොම වුණත් මෙතන ඉඳන් ප්‍රබින්දු ඩිලූලු කියලා කතා කරනවා. ඉතින් මේ ගෑනු ළමයාත් ඩිලූලු කියන එක ගොඩක් කියුට් නිසා ඒකට කැමති වෙනවා. ඉතින් ඔන්න මෙතන ඉඳන් මේ ලස්සන අවතාරයේ ඩිලූලු කියලා තමයි ඔන්න මමත් හඳුන්වන්නේ. ඉතින් ප්‍රබින්දු ඩිලූලුට කියනවා ආයෙනම් මගේ ෆෝන් එකෙන් ඔන්ලයින් එකේ එක ඇඳුම් ඕඩර් දාන්න එපා. මොකද මට මේ දවස්වල සල්ලි ටිකක් හිඟයි කියලා. ඉතින් චුට්ටක් වෙලා කල්පනා කරන ප්‍රබින්දු එකපාරටම ඩිලූලුට කියනවා ඔයාට බැරිද රුපියල් 500ක් වගේ මවන්න කියලා. ඉතින් එතකොට කූටි එකක් දෙක තුනක්ම ගන්න පුළුවන් කියලා ප්‍රබින්දු කියනවා. ඉතින් එතකොට ඩිලූලු කියනවා මේ ඒවට නම් එන්න ලෑස්ති වෙන්න එපා. ඔයා හිතුවද මම බෝතලයක ඉන්න භූතයෙක් කියලා? මට පොඩි දේවල් කරන්න ස්කිල් එක තියෙනවා. හැබැයි ඕ වගේ දේවල් කරන්න බෑ කියලා. ඉතින් මේ වෙලාවේ ඩිලූලු කියනවා එයාට අඳින්න ආස කරපු හැම ඇඳුම්ක්ම වගේ මතකයිලු. හැබැයි එයාගේ නම, අම්මා තාත්තා කවුද, එයා කොහෙද ජීවත් වුනේ, එයා කොහොමද මැරුණේ, මේ වගේ විශේෂ දේවල් කිසිම දෙයක් එයාට මතක නැහැ කියලා. ඉතින් ඒත් එයා මරණයට පත්වන අවසාන මොහොතේ කවුරු හරි කොහේ හරි ඉඳන් yes කියලා, ඒ කියන්නේ ඕ කියලා කියපු බව හොඳින් මතකයි. ඉතින් ප්‍රබින්දු අහනවා ඒ කවුද කියලා. ඒ ඩිලූලුට මේ ගැන කිසිම අයිඩියා එකක් නැහැ. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දු ඩිලූලුට කියනවා ඔයාට ලස්සන කටහඬක් තියෙනවා. ඔයා ඇත්තටම මැරිලා නැතුව ජීවතුන් අතර හිටියානම් ඔයාට මිනිස්සුන්ගේ හදවත ඔයාගේ හඬින් වශී කරපු තාරකාවක් වෙන්න තිබුණා කියලා. ඉතින් මේ වෙලාව නම් ඩිලූලුට එයා දැන් මැරිලා කියලා ගොඩක් දුක හිතෙනවා. ඒ ඩිලූලු හරිම ලස්සන සින්දුවක් කියමින් කේරළේ වීදි පුරා ප්‍රබින්දුත් එක්ක සැරිසරන්නේ කාගේ හිතක තරුවක් වෙන්න බැරි වුණත් ප්‍රබින්දුගේ හිතට හරි එක රැයකට තරුවක් වෙමින්. ඉතින් ඔන්න ඊළඟට අපිට පෙන්වන්නේ ප්‍රබින්දුව එයාලගේ ගෙදර වැඩ කරන තුල්සිට ලුණු කපන්න අලුත් අයිටම් එකක් ගෙනත් දෙනවා. ඉතින් මේ වෙනාවේ තාත්තා තුල්සිට කියනවා බල්ලගේ තුවාලවලට දාන නිල් පාට බෙහෙත් ස්ප්‍රේ එක ගෙනත් දෙන්න කියලා. ඉතින් ඊළඟට එයා මේක ගන්නම් කියලා තාත්තා කුස්සියට එනවා. ඉතින් ප්‍රබින්දු තාත්තා එනවත් එක්කම කුස්සියෙන් යනවා. මොකද ප්‍රබින්දු තාත්තත් එක්ක මෝනට මෝන කතා කරන්නේ නැහැ, අමනාපෙන් ඉන්නේ. ඉතින් කාමරේ පැත්තට එනකොට සීයා ෆුල් ආතල් එකේ ඉන්නව දකින ප්‍රබින්දු මේ මොකද කියලා බලනකොට එයාට গিitar එක ප්ලේ කරනවා ඇහෙනවා. ප්‍රබින්දුව දකින සීයා අහනවා ඔයා මෙතන නම් කවුද গিitar ප්ලේ කරන්නේ කියලා. ප්‍රබින්දු ගත් කටටම ස්පීකර් එක කියලා කියනවා. ඉතින් ගිහින් බලන්න ඕනේ කියලා ප්‍රබින්දු කාමරයට ගිහින් එයාගේ গিitar එක ප්ලේ කරමින් ඉන්න ඩිලූලුට කියනවා මම නැති වෙලාවේ මේ වගේ වැඩ කරන්න එපා. දෙන්නම මාට්ටු වෙයි කියලා. ඉතින් සොරි කියලා ඩිලූලු ඊළඟට ප්‍රබින්දුගෙන් අහනවා ඔයා මොකද තාත්තත් එක්ක තරහ වෙලා ඉන්නේ? ඒකට හේතුව මොකක්ද කියලා. එතකොට තමයි ප්‍රබින්දු කියන්නේ එයාලගේ අම්මා නැති වුණ වෙලාවේ අම්මගේ සිරුරට අවසන් ගෞරව දක්වන්න එයාලගේ ගෙදර ඇති කරන සුරතල පප්පු කියන බල්ලවත් අරගෙන එයා බොඩි එකේ තියෙන තැනට ආවලු. හැබැයි බල්ලුන්ට පොඩ්ඩක්වත් ආස නැති ප්‍රබින්දුගේ තාත්තා එළියට යනවා කියලා මේ දෙන්නම එලවලා තියෙනවා. ඉතින් අම්මගේ අවසාන මොහොතටවත් ඒගොල්ලන්ට සහභාගී වෙන්න බැරි වුණා. විශේෂයෙන්ම අම්මා ගොඩක් ආදරය කරපු පප්පු බලසුරතලාටත් ඒ අවස්ථාව අහිමි වුණා කියලා එදා ඉඳන් ප්‍රබින්දු තාත්තත් එක්ක අමනාපෙන් ඉඳලා. ඉතින් තාත්තා කොහොමවත් ප්‍රබින්දුට යටත් වෙන්න කැමති නැති නිසා කතා නොකරම ඉඳලා. ඉතින් මේ කතාව අහගෙන ඉන්න ඩිලූලු ප්‍රබින්දුට කියනවා දැන් ඉතින් ඔය කාරණා දෙකම වෙනස් වෙලානේ. එකක් තමයි දැන් ඔයාගේ තාත්තා ඔයා එක්ක කතා කරන්න ආසාවෙන් ඉන්නවා. අනිත් දේ තමයි තාත්තා ඔයගොල්ලොන් ගොඩක් ආදරය කරපු බල්ලා පප්පුව ඔයාලටත් වඩා හොඳට බලා ගන්නවා. ඉතින් ඔය තරහ මරහ අමතක කරලා තාත්තත් එක්ක යාළු වෙන්න. මොකද ජීවිතය කියන්නේ අවුරුදු ගණන් තරහ වෛරය මේන්ටේන් කරන්න තරම් දිග එකක් නෙමෙයි කියලා. ඉතින් ඩිලූලු ඔන්න ඕ විදිහට ජීවිතේ හරිම ලස්සන කතාවක් හරිමින් සීරුවට ප්‍රබින්දුට තේරුම් කරනවා. ඉතින් මේ වෙලාව නම් දගකාර හිනාවකින් මුව සරස ගන්න ප්‍රබින්දු එයාගේ මුරණ්ඩුකම අතහැරලා ටිකක් හරි තාත්තට සමීප වෙන්න හිතනවා. ඉතින් ඔන්න ඊළඟට අපිට පෙන්වන්නේ ප්‍රබින්දු ඩිලූලු එක්ක පල්ලියේ සොහොන් බලන්න ඇවිත් ඉන්නවා.
ඉතින් මේ ඩිලුලු උත්සාහ කරන්නේ එයා දැන් මැරිලානේ. ඉතින් යාගේ සොහන හොයාගෙන එතනින් හරි යාගෙන විස්තරයක් හොයාගන්න. ප්‍රබින්දු මෙතන තියෙන එක සොහන් වල සඳහන් කරලා තියෙන නම් කියවමින් ඒ නම්ද කියලා ඩිලුලුගෙන් අහනවා. ඉතින් එක සොහන් කොටක ලිලි කුට්ටි කියලා නම ලියලා තියෙනවා දකින්න ප්‍රබින්දු. අපි උත්සාහ කළොත් අපිට ඩිලුලුගේ තොරතුරු හොයාගන්න පුළුවන් වෙයි නැද්ද ලිලි කුට්ටි කියලා. හරිම කියුට් තාලයට කියනවා. මේ වෙලාවේ පිටිපස්සෙන් කවුද ඔයා ලිලි කුට්ටි අපේ ආච්චි අඳුරනවද කියලා ගෑනු ළමයෙක් අහනවා. ඉතින් මෙතනදී ඔව් ලිලි කුට්ටි ආච්චිගෙන් තමයි මම ටියුෂන් ගත්තේ කියලා ප්‍රබින්දු කටට ආපු දේවල් ඔහේ කියනවා. ඉතින් මේ දේත් එක්ක ඩිලුලුටත් අපා කරගෙන අපි දැන් යමු කියලා ප්‍රබින්දු මෙතනින් යනවා. ඉතින් ඔන්න ඊළඟට අපිට පෙන්වන්නේ ප්‍රබින්දුගේ තාත්තයි රූපෙට්ටයි මේ හැමෝම කේරළේ ලොකු පූජාවකට සහභාගී වෙන්න සූදානම් වෙනවා. ඉතින් මේකට ප්‍රබින්දුත් ඇවිත් ඉන්නවා. අනිත් අය හැමෝම බොහොම වගකීමෙන් පූජා කටයුතු කරන අතරේ ප්‍රබින්දු නම් ඉන්නේ සෙල්ලම් පිස්තෝලයක් අරගෙන බැලුම් වලට වෙඩි තියන ගමක්. ඉතින් ප්‍රබින්දු මුලින් එක ෂොට් එකක් තිබ්බත් එකම බැලුමක්වත් පුපුරන්නේ නැහැ. ඉතින් එයාගේ කීර්ති නාමය අනතුරේ වැටෙනවා. මොකද එයා ප්‍රසිද්ධ පූජකයෙක්නේ. ඉතින් වටපිට බලලා ප්‍රබින්දු දිලුලු ඉන්න තැනට ගිහින් දිලුලුට කතා කරගෙන එනවා. හැබැයි මේ වෙලාවේ මෙතන ඉන්න තවත් ලේඩි කෙනෙක් ප්‍රබින්දුගේ පස්සෙන් එනවා. එයා හිතන්නේ එයාට කතා කරා කියලා. තව ටිකින් වෙන්නේ මලකෙලියක්. ඉතින් ඔන්න ඊළඟට එයා ෂූට් කරාට පස්සේ බැලුම් ඔක්කොම පුපුරවන්න කියලා 1 2 3 කියලා ප්‍රබින්දු වෙඩි තියනවා. හැබැයි ඉතින් ලස්සන සාරියක් ඇඳගෙන යන ගෑනු ළමෙක් දිහාවටයි දිලුලුගේ අවධානය ගිහින් තියෙන්නේ. ඔය නිසා ෂොට් එක තිබ්බට පොඩි වෙලාවකට පස්සේ තමයි දිලුලු බැලුම් ටික පුපුරවන්නේ. ඉතින් කොහොම හරි 99න් ජාමේ බේර ගන්න ප්‍රබින්දුට පුරුවන් වෙනවා. මේ අතර රූපෙට්ටයි ප්‍රබින්දුගේ අයියයි පූජා කර්මවලට ප්‍රබින්දුව හොයනවා. ප්‍රබින්දු දිලුලුව එකතු කරගෙන මෙතන වේදිකා නාට්‍යයක් බලබල තමයි ඉන්නේ. මේ වෙලාවේ දිලුලු ලස්සන සාරියකින් සැරසිලා ඉන්නේ. ඉතින් දිලුලු කාගේ හරි ලස්සන ඇඳුමක් අඳින්න ඕන නම් ඒ ඇඳගෙන ඉන්න කෙනා දිහා බලන්න විතරයි ඕනේ. ඇඳුම කෙලින්ම එයාගේ ඇඟට එනවා. ඉතින් කොහොම වුණත් දිලුලු බලාපොරොත්තු වෙනවා ප්‍රබින්දු මේ ගැන ගොඩක් වර්ණනා කරයි කියලා. ඒත් ප්‍රබින්දු නම් කියන්නේ අවුලක් නෑ ෂේප් කියලා. ඉතින් ප්‍රබින්දු කියනවා අගය කරන්න නම් ඒක එයාට හිතට දැනෙන්න ඕනලු. ඉතින් ඔන්න ඊළඟට ප්‍රබින්දුව දැකලා වේදිකාවේ ඉන්න නාඩගම් නළුවත් ප්‍රබින්දුට එක දේවල් කියලා විහිළු කරනවා. නාඩගම් නළුවා ප්‍රබින්දුගෙන් නමක් අහනවා. ඉතින් මයික් එකකින්ම ප්‍රබින්දුගේ නම කියවෙද්දී ප්‍රබින්දුව මෙච්චර වෙලා හොය හිටපු රූපෙට්ට දැනගන්නවා ප්‍රබින්දු ඉන්නේ නාට්‍ය බලබලා කියලා. ඉතින් කොහොම වුණත් අර වේදිකාවේ ඉන්න නළුවා ප්‍රබින්දුගේ මුහුණේ තියෙන ලස්සන හිනාව දැකලා කියනවා එයාට එයාගේ ආදරවන්තියා හම්බෙලාද කොහෙද මුහුණ හරිම ලස්සනයි කියලා. ඉතින් ප්‍රබින්දු ෂේප් එකේ මෙතනින් මාරු වෙලා පන්සලේ පොකුණ පැත්තට එනවා. මෙතනට ගිහිල්ලා ප්‍රබින්දු දිලුලු එක්ක කතා කර ඉන්නවා. මේ වෙලාවේ ප්‍රබින්දුගේ ෆෝන් එක තියෙන්නේ දිලුලුගේ අතේ. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දුට මුම්බයි යන ටිකට්ස් එවිත් තියෙනවා කියලා දිලුලු කියනවා. ඉතින් අර විරාජ් සර් එක්ක මියුසික් සෙෂන් එකකට යන්න තමයි මේ විදිහට ප්‍රබින්දුට ටිකට්ස් එවිත් තියෙන්නේ. ඉතින් ප්‍රබින්දු දිලුලුගෙන් අහනවා ඔයා මුම්බයි වලට එන්නේ නැත්තේ කියලා. ඉතින් දිලුලු කියනවා මාත් එනවා. මොකද මට ඔයා ගියහම මෙහි කරන්න දෙයක් නැහැනේ කියලා. එතකොට ප්‍රබින්දු කියනවා ෆ්ලයිට් එක වලාකුළු අතරින් යනකොට දිව්‍ය ලෝකේ යනවා වගේ ඔයාට පට්ට හැඟීමක් දැනෙයි කියලා. ඉතින් ඔන්න මේ වෙලාවේ ප්‍රබින්දුගේ අයියාගෙන් කෝල් එකක් එනවා. ඒ නිසා දිලුලු ෆෝන් එක ප්‍රබින්දුට දෙන්න හැදුවත් ප්‍රබින්දු කියනවා ආපහු ඔය අයියා කෝල් කරන්නේ පන්සලට එන්න. මට බෑනේ ඉවට යන්න. ඒ නිසා ඔක ආන්සර් කරන්න ඕනේ නැහැ කියලා. ඉතින් ඔය දෙත් එක්ක දිලුලු ප්‍රබින්දුගෙන් අහනවා ඔයාට දැන් කාලෙක ඉඳන් හොල්මනක් පේනවා. ඇයි ඔයා ඉතින් දෙවියෝ ගැන විශ්වාස කරන්නේ නැත්තේ කියලා. ඉතින් එතකොට ප්‍රබින්දු කියනවා ප්‍රශ්නේ ඇතුළෙන්ම උත්තරේ තියෙනවා. හොල්මන මට පේනවා. හැබැයි දෙවියෝ මට පේන්නේ නැහැ. අන්න ඒ නිසා කියලා. ඉතින් ඔය දෙත් එක්ක දිලුලු ප්‍රබින්දුගෙන් අහනවා හරි ඔයා මියුසික් වලට කැමතිනේ. මියුසික් කියන්නේ පේන්න තියෙන දෙයක්වත් අල්ලන්න පුරවන් දෙයක්වත් නෙමෙයි. ඒක දැනෙන දෙයක්, හැඟෙන දෙයක්. ඉතින් ඔයා මියුසික් වලට කැමතිනේ. ඒ වගේ තමයි දෙවියොන් ගැනත් කියලා. හැබැයි ප්‍රබින්දු කියනවා මියුසික් කියන්නේ දක්ෂතාවයයි පුහුණු වීමයි මතලු. ඉතින් එතකොට දිලුලු ආපහු කියනවා දක්ෂතාවය කියන්නේ දෙවියන්, පුහුණුව කියන්නේ ප්‍රාර්ථනාව. ඉතින් මේ විදිහට හිතලා ඔයාට දෙවියන් ගැන භක්තිමත්ව හිතන්න පුරුවන් කියලා. හැබැයි ඉතින් එතකොට ප්‍රබින්දු කියනවා මම කොහොමද ඕවා විශ්වාස කරන්නේ? ඕවා කියන්නේත් පිසාච ආත්මයක් නේ කියලා.
අන්න එතකොට නම් දිලුලුට කේන්ති යනවා. එයා කේන්තියෙන් කෑ ගහනවා කරුණා කරලා මට යකා කියලා අමතන එක නතර කරන්න. මම හොඳ ආත්මයක්. මම පිසාචෙක් නෙමෙයි කියලා. ඉතින් මේ වෙලාවේ සමාව ඉල්ලන ප්‍රබින්දු දිලුලුට කියනවා ඇත්තටම මට හිතෙනවා ඔයා මගේ හිතේ ගොඩ නැගුණු ගොඩක් ප්‍රබල පරිකල්පන මායාවක් කියලා. මොකද ඔයාව පේන්නේ ඇහෙන්නේ මට විතරයිනේ. ඉතින් ඔයාව හිතින්ම අවාගෙන ඉන්නේ මම කියලා මට හිතෙනවා කියලා. අනිත් එක ඔයාට කවුරුත් අල්ලන්නවත් බෑනේ කියලා ඔහොම කියනවත් එක්කම දිලුලු එයාගේ මායාකාරී ඇස් දෙකෙන් ප්‍රබින්දු දිහා බලලා මට පුඩුවන් කියලා කියනවා. ඉතින් ඊළඟට දිලුලු මුදු සීත සුළඟක් වෙලා ප්‍රබින්දුව පිස හමාගෙන යනවා. ප්‍රබින්දුගේ මුදු කෙහෙරැලීමේ හුළඟේ පහස විඳගනිද්දි ප්‍රබින්දුගේ මුහුණට මද සිනහවක් නැගෙනවා. ඉතින් ප්‍රබින්දු මේ වෙලාවේ දිලුලුගෙන් ෆෝන් එක ඉල්ලගෙන දිලුලුගේ ෆෝටෝ එකක් ගන්න හදනවා. හැබැයි මේ ෆෝටෝ වලටවත් වීඩියෝ වලටවත් දිලුලු නම් පේන්නේ නැහැ. ඒ වෙනුවට එහා පැත්තේ ඉන්න පිරිමි ළමයි ටිකක් ප්‍රබින්දු එයාලව වීඩියෝ කරනවා කියලා හිතාගෙන මේ පැත්තට ඇවිල්ලා ප්‍රබින්දුගෙන් ෆෝන් එක උදුරගෙන ගැලරි එක චෙක් කරනවා. ප්‍රබින්දු මොනතරම් ඔයාලව මම වීඩියෝ කරේ නැහැ කියලා කිව්වත් මෙතන ඉන්න එක කොල්ලෙක් ප්‍රබින්දුගේ ෆෝන් එක අරන් ඈතට වීසි කරන්නයි හදන්නේ. හැබැයි ඉතින් ඒ ඉරියව්වෙම මේ පිරිමි ළමයාව දිලුලු විසින් ගාල් කරනවා. ඔය වෙලාවේ ප්‍රබින්දු ෆෝන් එක අරගෙන දිලුලුත් එක්ක ඉක්මනින්ම මෙතනින් මාරු වෙනවා. හැබැයි අර පිරිමි ළමයි ටික ආපහු පස්සෙන් ගෙවිලා ප්‍රබින්දුලට වද දෙනවා. ඉතින් මේ වෙලාවේ නම් ප්‍රබින්දුගේ ඉවසීමේ සීමාව පැනලා ප්‍රබින්දු මේ සෙට් එකටම හොඳට නෙලනවා. ඉතින් දිලුලු උඩ පැන සපෝට් එක දෙනවා. ඉතින් ඔන්න ඊළඟට අපිට පෙන්වන්නේ ප්‍රබින්දු එයාගේ අයියත් එක්ක මුම්බායි යන්න එයාපෝට් එකට යමින් ඉන්නවා. කාර් එකේ පිටිපස්සෙන් දිලුලුත් ඉන්නවා. ඉතින් කාර් එකේදී ප්‍රබින්දු දිලුලුට කතා කරන්න ගිහින් තව චුට්ටෙන් ප්‍රබින්දුට පිස්සු කියලා තමයි අයියා හිතන්නේ. ඉතින් ඔන්න ඊළඟට මෙයාලා ෆ්ලයිට් එකට නැගලා වාඩි වෙනවා. ප්‍රබින්දු එක සීට් එකකත් දිලුලු එක සීට් එකකත් ප්‍රබින්දු ළඟ ලස්සන ගෑනු ළමයෙක් ඉන්න තැනකත් තමයි වාඩි වෙන්නේ. ඉතින් ඔන්න ප්‍රබින්දු ටිකක් සැනසille ගමන ගැන හිතමින් යන්න හදනකොටම එහා පැත්තේ ඉන්න ගෑනු ළමයා එකපාරටම කියනවා මම දවසක් කේරළයේ ඉඳන් බැංගලෝර් වලට ෆ්ලයි කරානේ කියලා. එතකොට තෘෂ්ණිම් භූත වෙන ප්‍රබින්දු අහනවා ඔයා වැරදි ෆ්ලයිට් එකට නැගලා තියෙන්නේ. මේක යන්නේ මුම්බයි වලට බැංගලෝර් වලට නෙමෙයි කියලා. ඉතින් ඔය දෙත් එක්ක මේ ගෑනු ළමයා කියනවා අයියෝ මම දිලුලු. මම ඔය ඔතන ඉන්න ගෑනු ළමයාගේ ඇඟට වැහිලා ඉන්නේ කියලා. එයා මට ගානට සෙට් වෙනවා කියලා. ඉතින් ප්‍රබින්දු මේ වෙලාවේ දිලුලුට කියනවා පුළුවන් තරම් try කරලා අර ඔයාට ඕ කියලා කිව්ව කෙනා ගැන මතක් කරන්න උත්සාහ කරන්න කියලා. මොකද මේ ආත්මේ නික්මනට ගැලවිලා ඔයාට යන්න ඕනේ නේද කියලා ප්‍රබින්දු අහනවා. ඊට දිලුලු කේන්තියෙන් කියනවා ඔයාට ඕනේ මාව මගහැර ගන්නනේ නේද කියලා. ඉතින් එහෙම දිලුලු කේන්තියෙන් කියලා අහක බලාගත්තට පස්සේ ප්‍රබින්දුට එක වෙලාවකින් ඇගිල්ලෙන් ඇනලා දිලුලුට කතා කරනවා. ඒත් එක්කම අර ගෑනු ළමයා ප්‍රබින්දු දිහාව රවාගෙන හැරෙනවා. ඊළඟට කේන්තියෙන් අහනවා තමුන්ට මොකක්ද වෙලා තියෙන්නේ කියලා. ওই දෙත් එක්ක එහා පැත්තෙන් ෂුෂ් කියලා කතා කරන දිලුලු කියනවා sorry connection එක නැති වුණා. දැන් එහාගේ ශරීරයේ මම නැහැ කියලා. ඉතින් ප්‍රබින්දු බොහොම අමාරුවෙන් ලොකු අපහසුතාවයක් මගහැරවා ගන්නවා. තව ටිකෙන් ඉතින් ෆ්ලයිට් එකේ ගුටි කන්න තමයි ප්‍රබින්දුට වෙන්නේ. ඉතින් ඔන්න මේකෙන් පස්සේ අපිට පෙන්වන්නේ ලස්සන තරුණ ගෑනු ළමෙක් ට්‍රැවලින් බෑග් එකකුත් තියාගෙන පාරක් අයිනේ කණුවකක හේතු වෙලා අඩා ඉන්නවා. ඒක මෙයා යාගේ යාළුවෙක් ඉන්නේ නැමතුමකට උත්තර දෙමින් කියනවා තව ටිකෙන් එයා ඒවි. මම එයාගේ ඇඳුම් සපත්තු පොත් ඔක්කොම කාඩ්බෝඩ් බොක්සස් වලට දාලා තියෙන්නේ කියන. ඉතින් ඔය දේත් එක්කම මේ ගෑනු ළමයාගේ බොයිෆ්‍රෙන්ඩ් ඇනිලා කාර් එකකින් වහිනවා. ඉතින් මෙයා කෝල් එක කට් කරලා අර පිරිමි ළමයාට ඔයා නිදහසින් සතුටින් ඉන්න මට දැන් වැඩක් තියෙනවා ප්‍රෝග්‍රෑම් එකට පරක්කු වෙන නිසා මම මෙතනින් යන්න ඕනේ කියලා යනවා. ඉතින් මේ අතරේ අපිට පෙන්වන්නේ ප්‍රබින්දු ඉන්නේ විරාජ් සර්ගේ ස්ටුඩියෝ එකේ ඉලෙක්ට්‍රික් ගිටාර් පාර්ට් එකක් ප්ලේ කරමින්. ඉතින් විරාජ් සර් ගොඩාක් සතුටු වෙනවා. මේකට ෆුල් සපෝට් එක දෙන්නේ අපේ දිලුලු. ඉතින් මේ වෙලාවේ අර පාරේ අඩමින් හිටපු සන්ධ්‍යා කියන ගෑනු ළමයාත් මෙතනට එනවා. විරාජ් සර් සන්ධ්‍යාවත් ප්‍රබින්දුට හඳුන්වලා දෙනවා. ඉතින් යන්න ගියපු සන්ධ්‍යා ආපහු හැරිලා ඇවිල්ලා ප්‍රබින්දුට කියනවා එයාලට නවතින්න තියෙන ෆ්ලැට් එකේ තියෙන ලොකේෂන් එකයි ඒ ෆ්ලැට් එකේ ඩෝ එකේ කෝඩ් නම්බර් එකයි ප්‍රබින්දුට WhatsApp කළා කියලා. ඊළඟට හෙට උදේ 6:30ට ෆ්ලයිට් එකෙන් ගියොත් දවල් වෙනකොට කේරළයට යන්න පුරුවන් කියලාත් සන්ධ්‍යා කියනවා. ඉතින් ඊළඟට සන්ධ්‍යා ප්‍රබින්දුටත් කතා කරගෙන රෑ කාම කන්න එළියේ බෙන්ච් එකකින් වාඩි වෙනවා. ඉතින් මේ වෙලාවේ දිලුරු ඇවිල්ලා කොහොමද දෙන්න ආතල් එකේ ඉන්නව නේද කියලා පොඩි කින්ඩි බැල්මක් දානවා. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දු නිශ්ශබ්ද වෙන්න කියලා ඇඟිල්ලකින් දිලුරුට සංඥා කරනවා.
මේ වෙලාවේ සන්ධ්‍යා ඉන්නේ මොකක් හරි අවුලකින් කියලා ප්‍රබින්දුට වගේම දිලුලුට තේරෙනවා. දිලුලු ඉතින් සීරුවේ සන්ධ්‍යාගේ ෆෝන් එකට එබිලා බලනවා. ඉතින් මෙතනදී දිලුලුට දකින්න ලැබෙනවා සන්ධ්‍යාව යාගේ බෝයිෆ්‍රෙන්ඩ් දාලා ගියපු නිසා තමයි සන්ධ්‍යා මේ විදිහට ගොඩක් දුකින් ඉන්නේ. ඉතින් දිලුලු ප්‍රබින්දුට කියනවා ඔයා මෙයාට මොනවා හරි කියලා හිත හදන්න. ඔහුම බලාගෙන ඉඳලා නම් හරියන්නේ නැහැ කියලා. ඉතින් දිලුලු කටට ආපු දෙයක් විදිහට සන්ධ්‍යාට කියනවා ඔයා මේ බනිසුයි අච්චාරුයි කන්නේ නැද්ද කියලා. මේ දෙත් එක සන්ධ්‍යාට හිනාවක් යනවා. සන්ධ්‍යා කියනවා ඔය බනිස් නෙමෙයි පාව් භාජි කියලා. ඉතින් ඊළඟට අපිට පෙන්වන්නේ මේ තුන් දෙනාම ටැක්සි එකකින් යාලට නතර වෙන්න තියෙන ෆ්ලැට් එකට යනවා. මේ යන අතරේ පිටිපස්සේ ප්‍රබින්දුයි සන්ධ්‍යයි දෙන්න වාඩි වෙලා කාර් එකේ කතා කර කර යනවා. දිලුලු ඉස්සරහා ඉන්නේ. ඉතින් දිලුලු මේ වෙලාවේ ටිකක් දුකෙන් වගේම ප්‍රබින්දුයි සන්ධ්‍යයි දෙන්න දිහා බලනවා. මොකද මේ දෙන්න දැන් ගොඩක් ක්ලෝස් වෙලා ප්‍රබින්දුට දිලුලු ගැන වැඩි ගාණක් නැති ගාණයි. ඉතින් ඊළඟට ෆ්ලැට් එකට ඇවිල්ලා සන්ධ්‍යායාගේ ආදර සම්බන්ධතාවය ඇති උනේ කොහොමද? ඒක ගලාගෙන ගියේ කොහොමද? පස්සේ දෙන්න වෙන්නුනේ කොහොමද කියලා විස්තර කරනවා. ඉතින් මේ කතාව දුකින් අහගෙන ඉන්න දිලුලුට එකපාරටම මතක් වෙනවා එයාත් කාට හරි ආදරය කළා ආදරයෙන් බැඳුනා කියලා. ඉතින් ප්‍රබින්දු මේ වෙලාවේ කියනවා සමහර විට අර ඔයාට yes කියන්නේ නැත්තේ එයා වෙන්නේ නැති කියලා. ඉතින් ඔන්න ඊළඟට අපිට පෙන්වන්නේ මේ කට්ටියම කේරළයට යන්න මුම්බයි ෆ්ලයිට් එකට නැගලා ඉන්නවා. ඉතින් මේ වෙලාවේ දිලුලු කියනවා මම ඔයා කිව්වා වගේ ආදරේ කළා නම් මට මැරෙන්න තරම් හේතුවක් නැහැනේ. ඇයි මම මැරුණේ? ඉතින් කොහොමත් මේ වෙලාවේ යා හෝස්ටස් කෙනෙක් ඇවිල්ලා ප්‍රබින්දුට කියනවා ඔයාගේ ඉස්සරහා ඉන්න යාළුවා එතනට කතා කරනවා. එතනට ගියොත් වඩාත් සුව පහසුවට යන්න පුරුවන් වෙයි කියලා. ඉතින් ප්‍රබින්දු දිලුලු දිහා බලලා ඉක්මනින්ම සන්ධ්‍යා ඉන්න තැනට යනවා. ඊළඟට සන්ධ්‍යාත් එක්ක කතා කරගෙන වාඩි වෙලා යනවා. ඉතින් දිලුලු මේ දිහා ගොඩක් දුකින් වගේම චුට්ටක් ඊර්ෂ්‍යාවෙන් තමයි බලාගෙන ඉන්නේ. ඉතින් ඊළඟට අපිට පෙන්වන්නේ ප්‍රබින්දු කේරළයේ කොච්චිවල එයාගේ ගෙදරට ඇවිල්ලා රූපෙට්ටත් එක්ක එකතු වෙලා පූජාවකුත් කරලා 5000ක් හම්බ කරගන්නවා. ඉතින් ඊට පස්සේ දවසක් ගෙදර ඉන්නකොට සන්ධ්‍යා ප්‍රබින්දුට මෙසේජ් එකක් එවලා තියෙනවා එයාගේ අයියා කෙනෙක් විවාහ වෙනවා. ඉතින් විවාහයට පෙර තියෙන සාදයට එන්න කියලා. ඉතින් මේ වෙලාවේ දිලුලු ප්‍රබින්දුට කියනවා සන්ධ්‍යාව ඔයාට ගැලපෙනවා. ඔයා තනි කඩයිනේ. ඒක නිසා දැන් ආදරයක් ගැන හිතන්න කාලේ හරි කියලා. ඒත් ප්‍රබින්දුට කාට හරි ආදරය කරන එක හරිම අපහසු දෙයක්. එයාගේ හිතට ඒක කම්ෆර්ට් නැහැලු. අනිත් ඒ ප්‍රබින්දු ආදරය කරන්නේ සංගීතයට විතරයිලු. මොකද එයා දන්නවා සංගීතයට ආදරය කළොත් කවදාවත් හිත රිදෙන්නේ නැහැ, තනි වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒ වුණාට දිලුලු කියනවා දැන් එහෙම හරියන්නේ නැහැ. ඔයා ගෑනු ළමයෙක්ට ආදරය කරන්න ඕනි කියලා. ඉතින් ප්‍රබින්දු ටිකෙන් ටික හිත හදා ගන්නවා සන්ධ්‍යාව ආස්කවුට් කරන්න. ඉතින් ඔන්න ඊළඟට දිලුලු කියනවා ඔයාට සාදයට තාත්තගෙන් කාර් එක ඉල්ලගෙන ගියා නම් ගොඩක් වටිනවා කියලා. ඒත් ඉතින් ප්‍රබින්දු මේකට අදිමදි කරනවා. මේ වෙලාවේ ප්‍රබින්දුට එයාලගේ බල්ලා ගේ ඇතුලේ ඉන්නවා වගේ සද්ද කරනවා ඇහෙනවා. ඉතින් බල්ලා කොහොමද ගෙට ආවේ? තාත්තා දැක්කොත් ලොකු විනාශයක් තමයි වෙන්නේ කියලා ප්‍රබින්දු ඒ සද්ද ආපු පැත්තට ගිහින් බලනකොට දකිනවා තාත්තා තමයි පප්පෝ ගේ ඇතුලටම එක්කරගෙන ඉන්නේ. තාත්තා යාගේ කාමරේ ඇඳ ළඟ පප්පුට නිදා ගන්න පොඩි රෙදි කෑල්ලක් කෙලලා ඒක උඩින් පප්පුව හාන්සි කරවලා පප්පුගේ තුවාලයකට බෙහෙත් දානවා. ඉතින් ප්‍රබින්දු මෙතනට ආවට පස්සේ තාත්තා ප්‍රබින්දුට කියනවා මේ පප්පුගේ ඔපරේෂන් එකක් කරලා තිබුණේ. ගැඹුරු තුවාලයක් තියෙනවා. එළියේ හිටියොත් එයාට සීතලයි. ඒක නිසයි මම කාමරයට ගත්තේ කියලා. ඉතින් ඊළඟට තාත්තා එයාගේ නීසල් කැනියුලා එක පැලඳගෙන නිදා ගන්නයි හදන්නේ. තාත්තා මේ වෙලාවේ ප්‍රබින්දුට කියනවා අනේ බල්ලගේ බෙහෙත් ටික අල්මාරියට දාන්න කියලා. ඉතින් තාත්තගේ මේ ජීවන රටාව අද ප්‍රබින්දු මේ තරම් ළඟට දැක්කේ. මොකද ප්‍රබින්දු කවදාවත් තාත්තගේ ලෙඩ දුක් ගැනවත් තාත්තා ගැනවත් උනන්දු වෙන්නේ නැහැ. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දුට ගොඩක් දුක් හිතෙනවා. ඉතින් කොහොමත් ප්‍රබින්දු අර බෙහෙත් ටික අල්මාරියෙන් තියන්න අල්මාරියේ දොර විවෘත කළාම තමයි දකින්නේ අම්මා ඇඳපු සාරි ඔක්කොම තාත්තගේ අල්මාරියේ උඩම තට්ටුවේ තාමත් පිළිවෙලකට නවලා තියෙනවා. අම්මා පාවිච්චි කරපු කොණ්ඩකටු, පර්ෆියුම් බෝතල්, හෑන්ඩ් බෑග් එක මේ හැම දෙයක්ම ඔරලෝසුව කණ්ණාඩිය පවා මෙතන තියෙනවා. ඉතින් මේව දිහා ප්‍රබින්දු බලාගෙන ඉතින් මේව දිහා ප්‍රබින්දු බලාගෙන ඉන්නකොට ප්‍රබින්දුගේ තාත්තා ප්‍රබින්දුට කියනවා තුල්සි හැමදාම ওই සාරි ටික සෝදලා වේලනවා. මං පිළිවෙලකට නමලා ඔතනින්ම තියනවා. ඉතින් අල්මාරිය ඇරියාම සාරි අතරින් එන සුවඳින් මට සුජාතා මගේ ළඟ ඉන්නව වගේ දැනෙනවා. පුංචි මොහොතකට වුණත් ඒ දැනෙන හැඟීම හිතට ලොකු හයියක් කියලා. ඉතින් මේ දේවල් එක්ක තාත්තා ගැන ප්‍රබින්දුට ගොඩාක් දුක හිතෙනවා. ප්‍රබින්දු රතු වෙලා කඳුළු පිරුණු ඇස් වලින් තාත්තා දිහා බලලා තාත්තේ කියලා කතා කරනවා. මේ දේත් එක්ක ප්‍රබින්දුගේ තාත්තගේ හදවත සතුටින් ඉතිරෙනවා.
ඉතින් ඊළඟට ප්‍රබින්දු තාත්තේ මම හෙට අපේ කාර් එක අරගෙන යන්නද කියලා අහනවා. ප්‍රබින්දුගේ තාත්තට මේ වෙලාවේ හා කියන්න වචන පිට වෙන්නේ නැහැ. මොකද ප්‍රබින්දු අවුරුදු ගානකට පස්සේ තමයි මේ විදිහට තාත්තා කියලා කතා කළේ. ඉතින් ප්‍රබින්දුලාගේ තාත්තා hina වෙලා ඔළුව වනලා හා කියනවා. මේ විදිහට ප්‍රබින්දුවයි තාත්තාවයි ගොඩාක් සමීප කරවන්න දිලුලුගේ වචන හැසිරීම ලොකු ශක්තියක් වුණා. ඉතින් මේ වෙලාවේ දිලුලුගේ අත්වලට අමුතු ශක්තියක් ලැබුණා වගේ මොකක් දෝදයක් වෙනවා. හරියට එයා මේ කරපු පුණ්‍ය කර්මයෙන් එයාගේ ආත්මයට මතකය නගාගෙන මිදෙන්න ශක්තියක් එකතු වුණා වගේ තමයි සිද්ධ වෙන්නේ. ඉතින් ඔන්න ඊළඟට අපිට පෙන්වන්නේ ප්‍රබින්දුයි දිලුලුයි දෙන්නත් සන්ධ්‍යාගේ අයියගේ විවාහ උත්සවයට ඇවිත් ඉන්නවා. ඉතින් සන්ධ්‍යා මෙතන බොහෝව සරාගී සුන්දර නර්තනයක් ඉදිරිපත් කරනවා. ප්‍රබින්දු කට අරගෙන hina වෙලා මේ දිහා බලාගෙන ඉන්නවා. දිලුලුත් මේක දකිනවා. ඉතින් ඔන්න ඊළඟට එකපාරටම අපිට පෙන්නනවා මෙතන ටිකක් ඈතින් තියෙන බීච් එකේ ඉඳන් ප්‍රබින්දු සන්ධ්‍යාට කතා කරනවා. සන්ධ්‍යා දුවගෙන ඇවිල්ලා ප්‍රබින්දුව හක් කරනවා. මේ දෙන්නගේ පිටිපස්සෙන් එන දිලුලු ටිකෙන් ටික මුහුණ ඇඹුල් කරගන්නවා. ඉතින් ඔන්න ඊළඟට අපිට පෙන්වන්නේ පාටි එක ඉවර වෙලා ප්‍රබින්දුයි දිලුලුයි දෙන්න ගෙදර යමින් ඉන්නවා. ඉතින් මේ වෙලාවේ දිලුලු ප්‍රබින්දුට කියනවා මම ඔයාට කැමතියි කියලා. ප්‍රබින්දු කියනවා මාත් ඔයාට කැමතියි නේ කියලා. ඊළඟට එකපාරටම දිලුලු ප්‍රබින්දුට කියනවා මම ඔයාට ආදරය කරනවා කියලා. ප්‍රබින්දු ඔයාට thank you මාත් ඔයාට ආදරේ කියලා අනිත් පැත්තට කිසිම ගාණක් නැතුව කියනවා. ඉතින් ඔය දේත් එක්කනම් දිලුලුට තරහ යනවා. එයා අහනවා ඔයා කොහොමද එහෙම ගාණක් නැතුව ඒ වගේ දේවල් වලට එහෙම කිව්වේ කියලා. ඉතින් අලුත් කෙනෙක් හම්බ වුණාම මම නිකම් භූතයෙක් විතරක්ම වුණාද කියලාත් අහනවා. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දු දිලුලුට කියනවා ඔයාමනි සන්ධ්‍යාවයි මාවයි එකතු කළේ. දැන් මේ හදිසියේ කොහෙන්ද ඔයාට මම ගැන ආදරයක් කියලා. අනිත් දේ මට ඔයාව අල්ලන්නවත් බෑ. ඔයා මට දැනෙන විදිහට බදා ගන්නවත් බෑ. ඔයා නිකම් භූතයෙක් විතරයි නේ කියලා. ඉතින් මේ වෙලාවේ දිලුලුගේ හිත ගොඩාක් රිදෙනවා. දිලුලු කියනවා ආදරය කියන්නේ අතින් අල්ලන්න පුළුවන් භෞතික දෙයක් නෙමෙයි. ඒක මිනිස් හදවත් දෙකක් ඇතුලේ ඇතිවන හරිම සුන්දර විස්තර කරන්න බැරි තරම් ලස්සන හැඟීමක් කියලා. ඊළඟට දිලුලු දුකෙන් කියනවා කොහොම වුණත් මේ ලෝකයේ ඔයා විතරයි මට ඉන්නේ. මට ඔයා නැති වෙයි කියලා බයක් දැනෙනවා කියලා. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දු ආයෙමත් කියනවා අයියෝ ඔයාට ඒ ගැන බය වෙන්න දෙයක් නැහැ. ඔයා භූතයෙක් වුණත් ඔයා තාම කසාද බදින වයසට ඇවිල්ලා නැහැ. මම දැන් මේ වයසත් පහු කරලා ඉන්නේ. අනිත් දේ කොහොම තිබ්බත් අපිට ශාරීරිකව එහෙම බැඳීමක් ඇති කරගන්නත් බැහැනේ කියලා. ඉතින් මේ දේත් එක්ක දිලුලු කියනවා පිරිමි ඔක්කොම එකයි. අලුතෙන් කවුරු හරි ආවහම පරණ අයව අමතක වෙනවා කියලා. ඉතින් මේ වෙලාවෙම ප්‍රබින්දුට සන්ධ්‍යාගෙන් කෝල් එකක් එනවා. ඉතින් කෝල් එක ආන්සර් කරන්න ඉපා කියලා දිලුලු කියනවා. ඔය දේත් එක්ක ප්‍රබින්දු කේන්තියෙන් කාර් එක නතර කරලා ෆෝන් එකත් උදුරගෙන කාර් එකෙන් බහින්නේ මට පෞද්ගලිකත්වයක් ඕනේ. ඔයා ඉන්න තැන යාත් එක්ක කතා කරන්න මට බැහැ කියලා. ඉතින් ප්‍රබින්දු මෙහෙම කියාගෙන කාර් එකේ ඩෝ එක ඕපන් කරගෙන බහිනවත් එක්කම එහා පැත්තෙන් වේගෙන් යන කාර් එක ඉස්සරහින් නතර කරනවා. තව ඩිංගෙන් ප්‍රබින්දු මේ කාර් එකේ හැප්පෙනවා. ඉතින් අර ඉස්සරහින් ගියපු වාහනේ මිනිස්සයා ප්‍රබින්දුට කෑ ගහගෙන මෙතනින් යනවා. ඉතින් ප්‍රබින්දු මේ දේත් එක්ක ටිකක් දිගැස්සිලා ඊළඟට දිලුලු දිහා බලනවා. හැබැයි දිලුලු වාහනය තුල නැහැ. දිලුලු ඉන්නේ ප්‍රබින්දුගේ පිටිපස්සෙන් හිටගෙන. ඉතින් ඇත්තටම මෙතනදී ප්‍රබින්දුගේ ජීවිතය බේරුවේ දිලුලු. ඉතින් එකපාරටම කඳුළු පිරුණු ඇස් වලින් ටිකක් වෙලා ප්‍රබින්දු දිහා බලාගෙන ඉන්න දිලුලු ප්‍රබින්දුව තදින් බදා ගන්නවා. මේ වෙලාවේ ප්‍රබින්දුට දිලුලුගේ ස්පර්ශය දැනෙනවා. ඉතින් ප්‍රබින්දු දිලුලුව තුරුළු කරගන්නවා. ඉතින් ඊළඟට කඳුළු වැగిරෙන ඇස් පියාටු දෙන්නම තද කරගෙන උර හිස්වලට වාරු වෙලා ඉන්නවා. මේ දේත් එක්කම ඩිලුලුට එයාගේ අතීතය මතක් වෙන්න පටන් ගන්නවා. ඒ අනුව තමයි අපිට පෙන්වන්නේ ඩිලුලු ඉන්නේ අම්මයි තාත්තයි එයාගේ මල්ලිත් එක්ක රෑ කෑම මේසෙට වාඩි වෙලා. ඉතින් කෑම කන්න කලින් යාඥා කරලා ඊළඟට කන්න පටන් ගන්නකොටම ඩිලුලු තාත්තට ඉගියකින් කියනවා අම්මට දැන් ඒක කියන්න කියලා. ඉතින් තාත්තා බොහොම අමාරුවෙන් අපේ දුව කෙනෙක්ට කැමති යන්යා කියලා අම්මට කියනවා. ඉතින් ඊළඟට තාත්තා පැහැදිලි කරනවා තාම ඒ පිරිමියව මොන වගේ අදහසක ඉන්නවද කියලා මෙයාට කියලා නැහැ. නමුත් මෙයාට විශ්වාසයිලු දෙන්න අතර ඒ වගේ බැඳීමක් ගොඩනගිලා තියෙන බබා. ඉතින් මෙතනදී පළවෙනියටම ඈස්කව් කරන්න යන්නේ අපේ දුව කියලා තාත්තා අම්මට පැහැදිලි කරනවා. ඉතින් මේ සම්පූර්ණ කතාව අහගෙන හිටියාම අම්මා කැමති වෙනවා. ඉතින් හෙට ඒ පිරිමි ළමයාව බලන්නම් මේ අපි යමු කියලා ඩිලුලු අම්මයි තාත්තයි එක්කරගෙන හෙට උදේ යන්නයි ලෑස්ති වෙන්නේ. ඉතින් මල්ලිව ඉස්කෝලේට දාලා ඔන්න අම්මයි තාත්තයි ඩිලුලුයි
මේ කියන පිරිමි ළමයාව හම්බ වෙන්න එයාගේ තේවතු යායක් තියනවා අන්නේ එතනට ඇවිත් ඉන්නවා. ඉතින් ඩිලුලු මේ පිරිමි ළමයා එයාට වඩා චුට්ටක් වයසින් වැඩි කියලාත් අම්මලාට කියනවා. බැංගලෝරවලදී යාළුවෙක් කරහා තමයි එයාව මුණ ගැහුනේ කියලා ඩිලුලු කියනවා. ඉතින් මේ විදිහට අර බොයි එනකම් බලාගෙන ඉන්නකොටම ඩිලුලුගේ ෆෝන් එකට මැසේජ් එකක් එනවා එයාට එන්න බෑ කියලා. ඉතින් මේ වෙලාවේ ඩිලුලු කියනවා මම එයාගෙන් අහන්න හිතපු දේ එයාට තේරිලා. ඒක ගැන එයා ලැජ්ජා වෙනවා ඇති. ඒකයි එන්න බෑ කියන්න කියලා. ඉතින් ඩිලුලු ටිකක් කලබලෙන් ඊළඟට මොකද කරන්න කියලා හිතද්දී අම්මයි තාත්තයි ඩිලුලුගේ හිත හදනවා. අපි කාගෙන්වත් දේවල් බලාපොරොත්තු වෙන්න හොඳ නැහැ. අපේ හයියෙන් අපේ ගමනේ යන්න ඕනේ. ඕක ගණන් ගන්න එපා කියලා. ඉතින් ওই දේත් එක්කම මේ බොයිගෙන් ඩිලුලුට කෝල් එකක් එනවා. ඩිලුලු කාර් එකේ ඩෝ එක අරගෙන ඉක්මනින්ම එළියට බහිනවා. හැබැයි මේ වෙලාවෙම කවුරුත් නොහිතන විදිහට එහා පැත්තෙන් යන වාහනයක් වේගයෙන් මෙතනින් ඉදිරියට ඇදෙන්නේ. ඩිලුලුගේ පුංචි අහිංසක සුරංගනා හිතත් අරගෙන. ඉතින් මේ වෙලාවේ ඩිලුලුගේ අම්මයි තාත්තයි එක පොදියට මරලා තෝනි දෙනවා අනේ මගේ දුවේ කියලා. හැබැයි මේ වෙනකොටත් ඩිලුලු ජීවිතයත් මරණයත් අතර සටනක. ඉතින් ඊළඟට අපිට පෙන්වන්නේ ඩිලුලුගේ මල්ලිව ඉස්කෝලේ ශිෂ්‍ය නායකයෙක් වෙන අවිනාශ් එක්ක ටීචර් හොස්පිටල් එකට පිටත් කරනවා. මොකද ඩිලුලු හැප්පිලා කියන ආරංචිය මේ වෙනකොට ඉස්කෝලේට ලැබිලා. මල්ලිව ඉස්කෝලෙන් ගන්න අම්මටයි තාත්තටයි එන්න විදිහක් නැහැ කියලා පණිවිඩයක් ලැබිලා. ඉතින් අවිනාශ් ඩිලුලුගේ මල්ලිවත් එක්කරගෙන හොස්පිටල් එකේ බෙන්ච් එකක් උඩ වාඩි වෙලා ඉන්නවා. මේ වෙලාවේ හොස්පිටල් ස්ටාෆ් එකේ කෙනෙක් ඇවිල්ලා ඩිලුලුගේ මල්ලිව ඇතුළට එක්කරගෙන යනවා. ඉතින් ඔන්න ඊළඟට අපිට පෙන්නනවා ඩිලුලුගේ අම්මයි තාත්තයි ડોක්ටර් එක්ක කතා කරලා ඇවිත් ඩිලුලුගේ මල්ලිවත් එක්කරගෙන දැඩි සත්කාරයේ ඒකකයේ ඇඳක් මත යන්ත්‍රවල ආධාරයෙන් හුස්ම ගනිමින් ඉන්න ඩිලුලුගේ ඇඳ ළඟට එනවා. ඉතින් මෙතනදී තාත්තා ඩිලුලුගේ මල්ලිට කියනවා පුතේ අක්කගේ මැෂින් ගලවන්න ડોක්ටර්ස්ලාද මගෙන් කැමැත්ත අහනවා. මම ඒකට ඒස් කියන්න විතරයි ඕනේ. හැබැයි මගේ පුතා හා කිව්වොත් විතරයි මම හා කියන්න කියලා. ඉතින් මල්ලි මේ වෙලාවේ තාත්තගෙන් අහනවා අක්කා ඒකෙන් සතුටු වේද? එහෙමනම් මම හා කියන්නම් කියලා. ඉතින් මේ විඳවන වේදනාවල් වලින් වගේම ડોක්ටර්ස්ලාට තවත් කිසිම දෙයක් කරලා ඩිලුලුව ගොඩ ගන්න බැහැ කියලා දන්න නිසාම ඩිලුලුගේ තාත්තා කියනවා ඔව් අපි එහෙම කළොත් එයාගේ ආත්මීය සතුටු වෙයි කියලා. ඉතින් ඔන්න ඒ නිසාම ඩිලුලුගේ මල්ලිත් බොහොම අමාරුවෙන් yes කියලා කියනවා. ඉතින් ඔන්න මේකෙන් පස්සේ අපිට පෙන්වන්නේ මේ හැම දෙයක්ම මතක් කරගත්තු ඩිලුලු එයාගේ තාත්තාගේ නම, අම්මාගේ නම, මල්ලිගේ නම වගේම එයාලට මැජික් හිල්ස් කියලා වතු යායක් තිබුණ බවත් ඒක තියෙන්නේ කුට්ටක්කම්වල කියලා කියනවා. ඉතින් මේ හැමදේම අහගෙන ඉන්න ප්‍රබින්දු ඩිලුලුගෙන් අහනවා ඔයාගේ නම මොකක්ද කියලා. එතකොට ඩිලුලු කියනවා ඩිලුලු කියලා. ඉතින් ඩිලුලු කියන්නේ මායාව. ඉතින් ඊළඟට කියනවා මගේ ඇත්තම නම මායා මැතිව් කියලා. මේ වෙලාවේ ප්‍රබින්දුට මොනවද දෙයක් මතක් වුණා වගේ කඳුළු පිරුණු දෙනෙතින් බලලා මොනව හරි දෙයක් මායාට කියන්න උත්සාහ කරනවා. හැබැයි ඒ වචන කියන්න හදනකොටම මායාගේ ආත්මය එයා ආපු දේවල් ඔක්කොම සම්පූර්ණ නිසා මන්දාකිනියක තරු පොකුරක් වගේ බිඳිලා සදහටම සමවරන් යන්න යනවා. ඉතින් මේ වෙලාවේ ප්‍රබින්දු කඳුළු පිරුණු ඇස් වලින් මගේ ඇස් වලට කඳුළු දෙන්න එපා, මාව දාලා යන්න එපා කියලා ඉල්ලනවා. ඒත් ප්‍රබින්දුගේ හිත කොයිතරම් ආපහු මායාව එහෙමත් නැත්නම් ඩිලුලුව හෙව්වත් තමන්ගේ ආත්මය මොකද්ද කියන එක දැනගත්තු මායා ආත්මයෙන් නිදහස් වෙනවා. හැබැයි ඉතින් ප්‍රබින්දුගේ හිත පිරීලා තියෙන මායාගේ මතකයන් නිසා ඇස් කඳුලින් පිරෙනවා. ඉතින් ප්‍රබින්දු මායාගේ තාත්තාගේ නම මායා කිව්වනේ. අන්නේ ඒ නම FB එකේ සර්ච් කරලා එයාලා දැන් ජීවත් වෙන ගෙදර හොයාගෙන ඒ ගෙදරට යනවා. ඊළඟට මායාගේ අම්මට ප්‍රබින්දු කියනවා මම මායාගේ කොලෙජ් කාලේ යාළුවෙක්. මට යාව මතක් වුණා ඒකයි මම මෙහි ආවේ කියලා. ඉතින් මායාගේ අම්මා ප්‍රබින්දුට ඇතුළට කතා කරනවා. මායාගේ අම්මා ප්‍රබින්දුත් එක්ක කියනවා මගේ මතකයන් මායාගෙන් පිරීලා තියෙන්නේ. මායා ඉන්නකොට නිතරම වගේ ෆ්‍රිජ් එක අරිනවා. එයා පොඩි කාලෙත් එහෙමයි. ඊළඟට එයාගේ කාමරේ ඇඳ උඩ ගලවපු ඇඳුම් මොහේ දාලා තියෙනවා. හැබැයි ඉතින් ඒ දේවල් දැන් නැති වෙනකොට එයා මතකයක් විතරයි කියන දේ මගේ හිතට වද දෙනවා. ඉතින් ඒ වගේම මායාගේ අම්මා කියනවා මායා කියන්නේ ඇඳුම් වලට ගොඩක් ආස කරපු කෙනෙක්. ෆෝන් එකෙන් හැම වෙලේම ඇඳුම් තෝරන එක තමයි එයා කලේම කියලා. ඉතින් ඔහොම කියලා ප්‍රබින්දුට මොනවා හරි බොන්න දෙයක් හදාගෙන ඉන්න මායාගේ අම්මා ඇතුළට යනවා. මේ වෙලාවේ ප්‍රබින්දු අහම්බෙන් වගේ දකිනවා මායාලාගේ ගෙදර බිත්තියේ ගහලා තියෙන ෆොටෝ එකක්. මේ ෆොටෝ එකේ ඉන්නේ සුදු පාට ලැවෙන්ඩර් මල් සුවඳ තියෙන කුර්ති එකක් ඇඳගත්තු මායා. අර ප්‍රබින්දුගේ ෆෝන් එකෙන් ඕඩර් කරේ අන්නේ ඒ જાතියේම කුර්ති එකක් ඇඳගත්තු මායාගේම ඡායාරූපයක්. ඉතින් ප්‍රබින්දු මේ ෆොටෝ එක දිහා බලාගෙන ඉන්නකොට මායාගේ අම්මා පිටිපස්සෙන් වෙතනට එනවා.
ඉතින් මායාගේ අම්මා මේ වෙලාවේ ප්‍රබින්දු දිහා බලාගෙන කල්පනා කරනවා මෙයාට ලොකු රැවුලක් තියෙනවා මායාට වඩා ටිකක් වයසින් වැඩිමල් ඒ වගේම මෙයා හින්දු භක්තිකේ. ඉතින් ඔන්න ඔය මායා කියපු දේවල් අම්මට මේ වෙලාවේ මතක් වෙනවා. ඉතින් මායාගේ අම්මා ප්‍රබින්දුගෙන් අහනවා ඔයාගේ නම මොකක්ද කියලා. මම ප්‍රබින්දු කියලා ප්‍රබින්දු උත්තර දෙනවා. ඉතින් මායාගේ අම්මා ප්‍රබින්දුගෙන් ඊළඟට අහනවා එයා ආදරෙන් බැඳිලා හිටියේ ඔයා එක්ක නේද කියලා. ප්‍රබින්දු මේ දෙයට බොහොම අමාරුවෙන් ඔව් කියලා උත්තරයක් දීලා කතා නොකරම මායාගේ ගෙදරින් පිටත් වෙනවා. ඉතින් ඊළඟට ගෙදරින් එළියට ඇරිලා වත්තේ කාර් එක නතර කරලා තියෙන තැනට ප්‍රබින්දු එනවා. ප්‍රබින්දුගේ හිත ශෝකයෙන් පිරීලා තියෙන්නේ. මොකද මායාවක් විදිහට හරි මේ තරම් කාලයක් මායා එයා ළඟ හිටියා. දැන් මේ මායා එහෙමවත් දකින්න නැහැ. හැබැයි මේ වෙලාවේ මායාගේ ගෙදර මිදුලේ පිපිලා තියෙන දම්පාට ලැවෙන්ඩර් මලක සුවඳ පිස හමාගෙන එන සුමුදු මද සුලගක් ප්‍රබින්දුගේ කෙහි රැලි අතරින් පිටිපස්සට ඇදිලා යනවා. ඉතින් ප්‍රබින්දුට මතක් වෙනවා දවසක් මායා එයාට ප්‍රබින්දුව මේ විදිහට ස්පර්ශ කරන්න පුළුවන් කියලා. පන්සලේ පොකුණ ළඟදී සුලගක් වෙලා ප්‍රබින්දුගේ කෙහි රැලි අතරින් හමාගෙන ගියා. ඉතින් දැනුත් එහෙමනම් මේ ආවේ මායාගේ ආත්මය නේද කියන එක ප්‍රබින්දුට මතක් වෙනවා. මායාගේ ආත්මය එදා වගේම මදු සුලගක් වෙලා එයා කියපු විදිහටම මේ වෙලාවේ ප්‍රබින්දුගේ වටේ සැරිසරනවා. ඉතින් මේකෙන් පස්සේ අපිට පෙන්වන්නේ මුම්බයි වල තියෙන ලොකු කන්සර්ට් එකකට ප්‍රබින්දු විරාජ් සර් වගේම සන්ධ්‍යාලත් එක්ක ඇගිත් ඉන්නවා. ඉතින් මෙතනදී මායා එහෙමත් නැත්තම් ඩිලුලු විදිහට එදා ප්‍රබින්දුට උගන්වපු අර තනුව තමයි ප්‍රබින්දු වාදනය කරන්නේ. ඉතින් මේකට ප්‍රේක්ෂකාගාරය වශී වෙලා අහගෙන ඉන්නවා. ඉතින් ඔන්න ඔතනින් 2025 අලුතෙන්ම රිලීස් වුණු මායා සියල්ලම මායාවක් කියන මේ ලස්සන සර්වම් මායා මූවි එක අවසන් වෙනවා. මේ සර්වම් මායා චිත්‍රපටයේ කතාව ඔයාලට කොහොමද දැනුනේ? මේ ලස්සන ආදර කතාව ගැන ඔයාලගේ අදහස අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බරන්න ෂෙයා කරන්න. අපේ සිනිමා හල channel එක තවමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න. තවත් මේ වගේම වෙනස්ම විදිහේ සිනිමා සිත්තමක් අරගෙන ඉක්මනින්ම එන්නම්. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.